මට කියන දේවල් මතක් වෙන්නේ කරුණු. මේවා කොණ්ඩ යනවා. හෙලෝ. කොහොමද ඔයාලට? මම තමයි හබි වයිෆි channel එක කරගෙන යන කෙනා. ඉතින් මම දැන් හිතුවා beauty videos වලට අමතරව මම lifestyle videos උත් මගේ channel එකේ දාන නිසා මගේ මේ දවස්වල මම මගේ ජීවිතයේදී සිදුවෙච්ච වෙනස්කම් එක්ක ඔයගලන්ට තවත් අලුත් වීඩියෝ සීරීස් එකක් අරගෙන එන්න. ඉතින් වීඩියෝ සීරීස් වෙනස්කම තමයි ඔයාලා thumbnail එකේ දකින්න ඇති මම pregnant වෙලා. ඉතින් ඒක නිසා මම දැන් අලුත් වීඩියෝ සීරීස් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. නරක දෙයක් සිද්ධ වුණාම මම මේ වගේ වීඩියෝස් ගණනාවක් එක දිගට කරලා වීඩියෝස් 6ක් විතර හොඳට එඩිට් කරලා ඔක්කොමත් කරලා තියාගෙන හිටියා අප්ලෝඩ් කරන්න. ඉතින් මගේ ලැප් එකේ ෆෝන් එකේ පොඩි ඉෂුව එකක් වෙලා අන්තිමට ෆෝන් එක රීසෙට් කරන්න වුණා. ඉතින් ඒ තිබ්බ වීඩියෝස් එදාට ගත්ත වීඩියෝස් මම ක්ලිනික් එකේදී ගත්ත වීඩියෝස්, ඒතර කාසල් එකේදී ගත්ත වීඩියෝස් සහ මම ඒ දවස් ටිකේ කෑම කෑවා, ඒ කාපු දේවල්, එතකොට මේ ඒවා කොහොමද මට ආපු සිම්ප්ටම්ස් එක්ක ඒ දේවල් මම වීඩියෝ කරගෙන තියාගත්ත ඔකට පෙන්නන්න. නමුත් එකම නරක දේ අර දේ වුණා. ඉතින් මගේ වීඩියෝස් ටික ඔක්කොම මට නැති වුණා. කමක් නැහැ. පස්බට වෙන්නේ නැතුව දැන් අපි ආයෙත් වීඩියෝ එකක් මම කරනවා. මේ වීඩියෝ එක ලොකු එක දිග වීඩියෝ එකක් කළා මම කොටස් දෙකකට හරි තුනකට හරි වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. ඉතින් මුලින්ම මම කියන්නම් මම ප්‍රෙග්නන්ට් කියලා අපි දැනගත්තේ කොහොමද කියලා. මට මෙන්සස් හරියට ඩේට් එකට හැදුවා. ඉතින් ජූනි මාසේ මට 20 ගණන් වල හැදුනේ නැහැ. මෙන්සස් උනේ නැහැ. අපි මේ ජූනි මාසේ මට පොඩක් අසනීප ගතියකුත් තිබුණා. සනීප නැති වෙලා වගේ තිබුණා. ඒ දවස්වල වෛරස් එකකුත් තිබ්බා. ඉතින් මම හිතුවේ ඒ වෛරස් එක තමයි මටත් මේ කියලා. මට හරියට රැට උණ වගේ ආවා. මේ මාර ඇඟට අමාරුවක් දැනෙනවා. රැට මේ නිදා ගන්නත් හරි අමාරුයි. වැඩ ඇරලා ආවා මට මාර උණක් වගේ ඇඟට එනවා. ඇඟ සීතල වෙලා. ඉතින් මම හිතුවා මට ඒ වෛරස් එක තමයි හැදෙන්නේ කියලා. මොකද අපේ ඔෆිස් එකේ දෙතුන් දෙනෙක්ට මේකක් තිබ්බා. ඉතින් මට හෙම්බිරිසාවත් එක උණත් හැදුනා. හැදුනාට පස්සේ ඒක හොඳ වුණාට පස්සේ අපි දෙන්න පොඩ්ඩක් one night stay එකකට ගියා ග්‍රෑන්ඩ් බෙල් හෝටල් එකේ. ඒ ගිහිල්ලා ඉතින් අපි දෙන්න ලයිෆ් එක එන්ජොයි කරලා ඒ දේවලුත් ඔක්කොමත් කරලා පහුවදා බ්‍රෙක්ෆාස්ට් එක ගන්නකොට මට හරිම අමාරුයි බ්‍රෙක්ෆාස්ට් එක ගන්නත් බැහැ. ඉතින් පුළුවන් තරම් ෂේප් එකේ කන්න පුළුවන් දේවල් කාලා මං කෑවේ ඉන්දියාප්ප බේකන් ඒ වගේ දේවල් ටිකක් ඒකත් කාලා ජූස් එකක් බීලා ඊට පස්සේ කූල් එකේ නාලා කරලා ඕන දැන් ගෙදර ආවට පස්සේ මට ඉන්නම බෑ කියන්නේ මට වමන යන්න එනවා ගෑස්ට්‍රයිටිස් වගේ. දැන් අපි හිතුවා අපි සාමාන්‍යයෙන් අපි කියන්නේ එහෙම හොටල් එකට ගිහිල්ලා එන්ජොයි කරලා ආවට පස්සේ සාමාන්‍යයෙන් ඔය වගේ ඔළුව කැක්කුම මේ වගේ දේවල් වෙනවනේ මහන්සියත් එක්ක. ඉතින් එහෙම වෙන්නත් ඇති කියලා හිතුවා. ඒත් හොඳ වෙන්නෙම නැහැ. මට දැන් ඊළඟ දවසෙත් ඒ වගේමයි ඔෆිස් එකට යන්නත් බෑ වගේ නිකන් ඇඟට පණක් නැහැ. හරිම අමාරුයි. ඊට පස්සේ හස්බන්ඩ්ට ලූස් මොෂන් වගේ තිබුණා. අපි හිතුවා අපි කාපු දෙයක ප්‍රශ්නයක් වෙන්නේ නැති කියලා. ඉතින් මට ලූස් මොෂන් වගේ නෑ. හැබැයි මට හැම වෙලෙම බඩගිනි වෙනවා. පොඩ කන්නත් පුළුවන්. කන්න අතට ගත්තට කෑම කන්නත් බෑ අපිරියයි. ඉතින් මේ දේවලුත් එක්ක මට හොඳටම නිකන් අජීර්ණයක් වගේ කියලා තමයි අපි දෙන්නම එකට ડોක්ටර් ගාවට පහවදාම හවසට ගිහිල්ලා බෙහෙත් ගත්තා. මට අජීර්ණයට බෙහෙත් දුන්නා. හස්බන්ඩ්ට ඇන්ටිබයොටිකුත් දුන්නා. මේම බෙහෙතුත් ගත්තා. හස්බන්ඩ්ට හොඳ වුණා. මට හැබැයි අඩුවීමක් නැහැ. ඉතින් දවස් ඔය වගේ 3-4ක්ම ගියා. මට ගෑස්ට්‍රික් ගතිය තියෙනවා. උදේට කෑවට ඇඟට පණ නැහැ. වමන යන්න එනවා. හැම වෙලේම කන්න ඕනේ. මම දැන් හිතන්නේ මට ගෑස්ට්‍රික් කියලා. ඉතින් මම හැම වෙලේම පොඩ මොනවා හරි කෑවා. මොකද මට ගෑස්ට්‍රික් වගේ කිසිල ගෙඩියක් කනවා බිස්කට් එකක් කනවා ඔෆිස් එකේදී එහෙම උදේට කාලේ යනවා. ආයේ ඔෆිස් එකට උඩදලා පයින් යන තියෙන ආයේ මට බඩගිනි වෙනවා. ඉතින් මම හිතුවා මට මාර අමාරුයි යාළුවොත් එක්ක තියෙන මට ඉන්න බෑ කියලා. ඉතින් ඒගොල්ලන්ත් එක්ක මම ඒගොල්ලන්වත් එක්ක ඉන්න 12 වෙනකොට දවල්ටත් කන්න යනවා. 12ට දවල්ට කෑවට පස්සේ ආයේ 2-3 වෙනකොට මට ඉන්නම බෑ බඩගිනි. ඉතින් මේ ටී එකක් ඒවීලා බිස්කට් එකක් කාලා එහෙම හිටියා. ඊට පස්සේ මට කොහොමද දැන් ඔයම ගියා ඩේට් උත් පරක්කුයි මට කොහොම හරි ජූලයි මාසේ ෆස්ට් වීක් එකත් ඉවර වෙනවා. ඉතින් ඊට පස්සේ මම හිතුවා මේක නම් හොඳ නැහැ. මට කවදාකවත් මෙන්සස් පරක්කු වෙන්නෙත් නැහැ.
ඒක නිසා පොඩ්ඩක් චෙක් කරගන්න වෙනවා මේ ප්‍රෙග්නන්සි එකක්ද දන්නේ නැහැ කියලා. ඊට පස්සේ හස්බන්ඩ් කියලා ප්‍රෙග්නන්සි ස්ට්‍රැප්ස් දෙකක් අරගෙන ප්‍රෙග්නන්සි ස්ට්‍රැප් එක මම ගත්තේ මෙන්න මේ බ්‍රෑන්ඩ් එකෙන්. ඕගලන්ට ඉලෙක්ට්‍රික් ඒවත් යූස් කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ප්‍රෙග්නන්සි එකක් බලාපොරොත්තු වෙන්නේ හිටියේ නැති නිසා මම මේ වගේ ස්ට්‍රැප් දෙකක් අරගත්තා. ඒක අනිවාර්යෙන්ම බලන්න ඕගලන් මේ පැකට් එක සීල්ද එක්ස්පයර් වෙලාද ඒක ඔක්කොම බලලා තමයි ඕගලන් මේ වගේ ටෙස්ට් එකක් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට මම උදේම නැගිටලා මම වීඩියෝස් උත් බැලුවා YouTube එකේ තියෙන ඕන තරම් වීඩියෝස් මේ ටෙස්ට් එක කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝස් උත් බලලා ඒකේ තියෙනවා උදේ 6ත් 7ත් අතර ෆස්ට් යූරින් පාස් වෙන එකෙන් ටෙස්ට් එක කරන්න. එතකොට ඔයගලන්ට හොඳ රිසල්ට්ස් ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒකෙන් මම මෙන්න මේ විදිහට ටෙස්ට් එක කරා. මේක පොඩක් එකක් නිය වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මට රිසල්ට්ස් එක ලැබුණේ. ඉතින් මමත් ටිකක් බය වුණා. මොකද අපි හිතුවේවත් නැති වෙලාවක. ඉතින් ඒක නිසා මේ අපි දෙන්න එවලෙම එදාම අපි නෝමලි යන අපේ ඩොක්ටර් ගාවට ගියා. ඩොක්ටර් නෙවිල් පිටකොටේ ඉන්නේ ඩොක්ටර්. ඉතින් ඒ ඩොක්ටර් ගාවට ගිහිල්ලා අපි මම කිව්වා මට එතන ඉන්න නර්ස්ලාට මට ප්‍රෙග්නන්සි එක ප්‍රූව් කරගන්න පුළුවන් බ්ලඩ් රිපෝට් එකක් මොකක් හරි ගන්න පුළුවන්ද කියලා. ඒකලා මම බ්ලඩ් එක ගත්තා. බීටා HCG කියන රිපෝට් එක තමයි මම දන්නේ මම කියන වචනේ ප්‍රොනවුන්ස් වෙන විදිය හරිද කියලා. මට ඒකට ඇහුනේ මේ විදියට. ඉතින් එන්නේ ටෙස්ට් එක කරා බ්ලඩ් එක ගත්තා මගේ අරගෙන මට හවස් 5ට රිපෝට් එක හම්බ වෙනවා කිව්වා. ඉතින් මම එදා වැඩට ගියෙත් නෑ. අපි දෙන්නම වැඩට යන්න නැතුව ඉතින් රිපෝට් එක එනකම් බලාගෙන හිටියා. මම මේ රිපෝට් එක ගන්නේ ජුලයි මාසේ 11 වෙනිදා. මට මේ රිපෝට් එක ගන්න 2800ක මුදලක් ගියා. ඉතින් මේ තියෙන්නේ ඉන්නේ රිපෝට් එක. ඉතින් මෙන්න මේ රිපෝට් එකේ මෙන්න මෙතනින් තමයි අපේ රුධිරයේ අඩංගු HCG ප්‍රමාණය කවුන්ට් වෙන්නේ. මෙතන කවුන්ට් වෙන HCG ප්‍රමාණය. එතකොට ඒ කවුන්ට් වෙන ප්‍රමාණයත් අනුව මෙතනින් තමයි අපි ඒක බලන්නේ කොච්චර සති ගානක්ද කලලයට කියලා. මෙතන HCG 0.0ට වඩා වැඩි නම් එයා ප්‍රෙග්නන්ට්. ඉතින් එයාගේ නෝමල් මේ තත්ත්වයක නෙමෙයි එයා ඉන්නේ. එයා ප්‍රෙග්නන්ට්. ඉතින් ඒක නිසා දැන් මගේ මෙතන තියෙනවා 72529. ඊට පස්සේ මම මෙතනින් අපි චෙක් කරගන්න ඕනේ මෙතන 75000 බැටිලා තියෙන්නේ මොන අගයන් අතරද කියලා. එතකොට මෙතන තියෙනවා 4000ත් ලක්ෂයත් අතර නම් සති 4ත් සති 5ත් අතර කලලයක් මගේ කුස තුල වැඩෙනවා කියන එක. ඉතින් මේක මේ රිපෝට් එක අරගත්ත ගමන් අපි දෙන්නත් කියවන්න දැනගෙන හිටියේ නැහැ. මොකද අපිට දන්නේ නැහැ අපි ෆස්ට් බේබිනේ. ඉතින් ඒක අපි දෙන්න එහෙට මෙහෙට කරකෝ Google කරලා බලලා කොහමරි ඒක කවුන්ට් කරගත්ත ડોක්ටර් ගාවට යන්න කලින්. හැබැයි ඉතින් මාර කන්ෆියුස් මේ ડોක්ටර් ගාවට ගියාට පස්සේ ડોක්ටර් කියනවා ආගේ ડોක්ටර් කිව්වා ආගේ මාට බබෙක් ඉන්නවනේ මේ දන්නේ නැද්ද ඔයාලා මේ එහෙම කියලා අපි කිව්වා. ඉතින් අපි ප්ලෑන් කරපු එකක් නෙමෙයි එහෙම කියලා විස්තරත් කතා කරගෙන ડોක්ටර් කිව්වා VOG කෙනෙක් සිලෙක්ට් කරගන්න. කලුවෝවිල යන්න පුළුවන්, කාසල් යන්න පුළුවන්, මේ සොයිසා යන්න පුළුවන්, ප්‍රයිවට් යන්න පුළුවන්. ඔයා කැමති ඔයගලන්ට පහසු විදියක් තෝරගන්න. ඊට පස්සේ ගමේ ක්ලිනික් එකට මේ ජොයින් වෙන්න ඕන ඔයා. ඒකම මට ගොඩාක් ડોක්ටර් ඇඩ්වයිස් කරලා ඒක ඉවර වුණා. ඊට පස්සේ අපි පහුවදා මම එදා හවසම මම අපේ ගමේ ක්ලිනික් එකේ මගේ කියන අපේ පාර සහ ඒ කොට්ටාසේ බාරව ඉන්න මිස්ගේ නම්බර් එක මං ගාව තිබ්බා. මොකද මං මාස කියන්නේ ජුලයිනේ මැයි මාසේ වගේ මිස්ව හම්බෙලා ෆෝලික් ඇසිඩ් එක ඉල්ලගත්තා. මගේ කොණ්ඩේ යන නිසා සහ මට මෙන්සස් හදනකොට බ්ලඩ් යන නිසා මේ කියන්නේ ගොඩක් අමාරු නිසා මම ෆෝලික් ඇසිඩ් එක ගත්තා. මම හැබැයි කොයි වෙලෙවත් ප්ලෑන් කරේ නැහැ බබික්ව මේ බලාපොරොත්තු වෙන්නේ මේ ෆෝලික් ඇසිඩ් එක ගත්තේ. නමුත් නොදැනුවත්වම මම ඒකත් අරගෙන තිබ්බා. මේ මාසේ පුරාවටම මම ඒක ගත්තා. ඊට පස්සේ ජූනි මාසෙත් කඩින් කඩ ගත්තා. ඒක කන්ටැක්ට් එක තිබ්බ නිසා මම මිස්ටේක් හෝල් කරලා පහුවදා අපි ක්ලිනික් එකට ගිහිල්ලා ක්ලිනික් එකේ රෙජිස්ට්‍රේෂන් එක කරගත්තා. තමයි දෙන්නේ ඔයගලන්ට කාඩ් එකක්. ඒකෙන් දෙකක් තියෙනවා. ඒ මිස් එකක් ඒගොල්ලන්ගේ ගාව තියාගන්න, එකක් අපි ගාවට දෙනවා. ඉතින් මේකේ මම රිස්ක් එක ගණන් ඉන්නේ මෙතන රතු පාටින් at risk
කියලා තියෙනවා. ඉතින් මෙතන ඔක්කොම දැන් ගොඩක් ෆිල් වෙලා තියෙන්නේ. මම ඔයගලන්ට වීඩියෝ එක කරා මේක මම ගියපු පළවෙනි දවසේම. ඉතින් අවසනාවකට ඒ වීඩියෝ එක දාන්න විදියක් නැතුව ගියා. ඉතින් මෙතන මගේ ඩේට් එක කියන්නේ මට බබාව ලැබෙන්න තියෙන්නේ 2024 3 මාසේ 3. ඒ වගේ කියලා තමයි ඒගොල්ලන් ටාගට් ඩේට් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඒක තියෙන එතකොට මගේ ලේ ඥාතින් අතර විවාහද ඒව ඔයගලන්ට ඒගොල්ලන්ගෙන් අහලා ඒගොල්ලන් ෆිල් කරනවා. එතකොට මගේ BMI රේට් එක, බ්ලඩ් ගෲප් එක ඒ ඔක්කොම මෙතන මාක් කරනවා. මගේ උස්ස ඒ ඔක්කොම මාක් කරනවා. ෆස්ට් ඩේ එකේ ඒ ටික කරලා අපේ ජොබ්ස් ඒ ඔක්කොම දානවා මෙතන මේ වගේ ලොකු ෆිල් කරලා ගොඩක් විස්තර ටිකක් ගන්නවා. දැන් මේක ගොඩක් දුරට ෆිල් වෙලා තියෙන්නේ මම මොකද මේ වෙනකොට ක්ලිනික්ස් එකකට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒක නිසා. ඉතින් මම තව දෙයක් කරා. මම දැන් MOH එක රෙජිස්ටර් වුණාට පස්සේ ඊට පස්සේ මම පහුවෙනිදා මට පොඩි අර දුඹුරු පාටට නිකන් සුද වගේ යන ගතියක් තිබුණා. සුදත් එක්ක දුඹුරු පාටට. ඉතින් මම ආයේ උදේ ගිහලා රෙජිස්ටර් වෙලා හවස මිස්ටර් කෝතලක මෙන්න මේ මිෂ එකක් තියෙනවා මට මේ මොකද කරන්න කියලා. ඉතින් මිස් කිව්වා අපි ડોක්ටර් කෙනෙක්ට පෙන්නමු කියලා. පහුවදාම එන්න පුළුවන් දැව්වා. ඉතින් බ්‍රහස්පති දවසක් එදා ක්ලිනික් දවසට ડોක්ටර්ත් හිටියා. ඉතින් ගිහලා පෙන්නවම මට කිව්වා බෙඩ් රෙස්ට් කරන්න පුතේ. මේ පොඩ මහන්සි වෙන එක අඩු කරන්න පොඩ්ඩක් පරිස්සම් වෙන්න කියලා. ඉතින් මම ඔෆිස් එකටත් ඉන්ෆෝම් කරලා ඇත්තටම මට මගේ ඔෆිස් එකෙන් ගොඩාක් ලොකු සපෝට් එකක් හම් වෙනවා. ඉතින් ඔෆිස් එකටත් ඉන්ෆෝම් කරලා මම ගෙදර ඉඳන් වැඩ කරනවා කියලා හිතාගෙන සතියක් බෙඩ් රෙස්ට් කරන්න කියලා ගෙදර නැවතුණා. සාම එදාම වියෝජීව මම සිලෙක්ට් කළා. ආසිරියකේ හිටියා මේ කොළඹ. ඉතින් ඒකෙත් channel කරලා අපි වියෝජීව හම්බුණා. එතකොට වියෝජී මගේ ෆස්ට් ස්කෑන් එක කරා. මම දැනෙන් හිටියේ එහෙම ස්කෑන්ස් කරනවා කියලා. ඒ ස්කෑන් එකේදී කරේ අපේ යෝනි මාර්ගයෙන් පොඩි කැමරාවක් වගේ තියෙන බටයක් ඇතුළට යවලා බබාව කොහෙද බබාම තින්ද බබා හිටලා තියෙන්නේ කොතනද ඒ ටික ඔක්කොම චෙක් කරා. එතකොට මෙන්න මේ වගේ ස්කෑන් රිපෝට් එකක් තමයි මට හම්බුනේ. මේ ඉන්නේ චූටි බබා. එතකොට ડોක්ටර් මේකේ බබාගේ කලලයේ සෙන්ටිමීටර්ස් ගන්න ඔක්කොම කිව්වා. හොඳටම බබාට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ වෙනකොට වැඩෙන්න ඕන ප්‍රමාණයට වැඩිලා තියෙනවා බබා. ඒක නිසා බය වෙන්න එපා. මේ ඔයා බ්ලීඩින් තත්ත්වේ නැති වුණාම නෝමල් විදිහට වාගේ වැඩ ටික කරගෙන යන්න කියලා. ඒ වගේ ගණන් ටික කියන්න. ඉතින් මම මට එදා ડોක්ටර්ව මාරි එදා බිල් එක ගියා 6500ක්. මට ડોක්ටර්ව channel කරන්න 2500ක් ගියා. ඊට පස්සේ ස්කෑන් එකක් කරා. ස්කෑන් එකට 5050යි ඒ වගේ කොහමරි මට එදා බිල් එකක් තිබ්බා 6500ක. ඉතින් ඕගලන්ට මම මෙහෙම කියන්නේ ඕගලන් ඒ වගේ channel වලට යනවා නම් ඔයාලගේ අතේ සල්ලි තියාගෙන යන්න, නැත්නම් කාඩ් එකක් හරි කවුරු හරි ළඟ තියාගෙන යන්න. ඔයාලා අපහසුතාවයට පත් වෙන්නේ නැති වෙන තැන මම කලින්ම මේ ප්‍රයිසස් උත් එක කියන්නේ මම කියන්නේ 2023 ජූලයි වල ප්‍රයිසින් තමයි මම මේ කියන්නේ.